අයිබෝන් ආමකතලා ඉන්නේ SL Geek School YouTube channel එකෙන් ගෙන තවත් lesson series එකක් එක්ක. SL Geek School එකේ අපි ගොඩක් lesson series මේදි කරලා තිනවා. ගොඩක් languages ගැන කතා කරලා තිනවා. සෑහෙන code කරලා තිනවා. live code කරලා තිනවා. ඉතින් මේ channel එකේ මගේ තියෙන පළවෙනිම සහ එකම බලාපොරොත්තුව තමයි ශ්‍රී ලංකාවේ පුළුවන් තරම් පිරිසකට coding කියලා දෙන එක. ඉතින් ඒකත් එක්ක තමයි මම මේ වෙද්දි මේ පටන් ගන්නේ දෙවනි app development lesson series එක. පළවෙනි lesson series එක Swift අපි මේ විදිහට පටන් අරගෙන තියෙන යම් තාක් දුරකට අපි lessons කීපයක් කරා. ඒක මම ඉස්සරහට continue කරගෙන යනවා. නමුත් අපිට Swift වල හැකියාව තියෙන iOS app development කරන්න. මේ lesson series එක මම ගොඩාක් මොනන්දන වෙන එක හේතුවක් තමයි ගොඩ දෙනෙක්ට මේක කරන්න බෑ. මොකද Mac එකක් ලංකාවේ බොහෝමයක් දෙනෙක් ගාව නැති නිසා. ඉතින් ඒක නිසා මොකද Swift වලින් අපිට code කරන්න අපිට අනිවාර්යෙන් Mac එකක් ඕනේ නා. නමුත් කොහොමද අපිට Android සහ iOS applications Windows වලින් දෙකම හදන්න තිබ්බනා. මේකේ පොඩි දෙපැත්තක් තියෙන තව ටිකක් කතා කරන්න. ඉතින් අද අපි කතා කරන්නේ Flutter ගැන. ඉතින් මට ඕනේ මේ lesson series එක පුරාම ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා ගොඩක් ලස්සන applications ටිකක් build කරන්න සහ මම දන්න knowledge එක ඔයගොල්ලොත් එක්ක share කරගන්න. ඉතින් Flutter කියන්නේ cross platform අපිට විවිධ applications හදන්න පුළුවන් විදිහේ framework එකක්. මේක language එකක් නෙමෙයි. මොකද අපි Flutter වලට use කරන්නේ Dart කියන language එක. ඉතින් මේ lesson series එක පුරාම හිටියොත් ඔයගොල්ලන්ට Dart ඉගෙන ගන්න පුළුවන් වගේම Flutter කියන framework එක ඉගෙන ගන්නත් අවස්ථාවක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා SL Geek School එකේ මම හැමදාම ගොඩක් සරලව ඕනම කෙනෙක්ට තේරෙන විදිහට සකස් කරන්න උත්සාහ කරනවා. ඒක නිසා ඔයා programming වලට අලුත් කෙනෙක් වුණා programming කරලා යම්කිසි experience එකක් තිබ්බත් නොතිබ්බත් ඔයාට මේ lesson එක continue කරගෙන යන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට පල්ලා තියෙන comment section එකේ ඕන වෙලාවක comment දාන්න පුළුවන්. මම පුළුවන් තරම් උත්සාහ කරනවා ඔයගොල්ලෝ comments වලට reply කරන්න. ඒක නිසා ඔයගොල්ලෝ මොන හරි ප්‍රශ්න තියෙනවා ඔයගොල්ලන්ට comment කරන්න හැකියාව තියෙනවා. ඊට තමතර ඔයගොල්ලන්ගේ කැමති අයට පුළුවන් මාත් එක්ක Patreon එකේ join වෙන්න. මොකද මේ lesson series හැමෝටම නොමිලේ සකස් කරන්නේ. ඉතින් සිංහල භාෂාවෙම ගොඩක් clean විදියට ඒ වගේම ගොඩක් හැමෝටම තේරෙන විදියට සරලවම ඔයගොල්ලෝ බලන්න බලන්න මගේ lesson series ගොඩක්ම සරලව මම සකස් කරන්න උත්සාහ කරනවා. ඔයගොල්ලන්ට පේන නැති කිසිම sponsorship එකක් මේ channel එකේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් මගේ Patreon කෙනෙක් වෙන්න. මොකද මම ගොඩක් codes මගේ Patreon එකේ share කරනවා, ගොඩක් resources share කරනවා සහ ඔයගොල්ලන්ට මාත් එක්ක direct message කරන්න පුළුවන්. මම පල්ලා description එකේ මගේ Patreon links දාලා තියෙනවා. කැමති නම් ගිහලා Patreon කෙනෙක් වෙන්නත් හැකියාව තියෙනවා. ඒ වුණා වුණා මේ lesson series සම්පූර්ණ නොමිලේ ඔයගොල්ලන්ට YouTube කරා බලන්න හැකියාව තියෙනවා. ඉතින් Patreon කෙනෙක් නොනක් කමන්නේ videos වල like එකක් දාන්න, comment එකක් දාන්න, share කරන්න අපිට සල්ලියක් නැහැ. ඉතින් අද අපි පටන් ගන්න අලුත් lesson series එකක්. ඒක තමයි Flutter application development. හරි, Flutter කියන්නේ මොකද්ද? ඉතින් මේ වෙද්දිත් programming කරන කෙනෙක් නම් ඔහු programming වලට පොඩි හරි interest එකක් තියෙන කෙනෙක් නම් Flutter කියන එක අහලා නැති වෙන්න විදියක් නැහැ. Flutter කියන්නේ සරලවම framework එකක්. මම අර කලින් කිව්ව විදිහට Dart කියලා language එක අපි use කරනවා මේකට. එතකොට සරලම තේරුම් ගන්න ඕන නම් ඔයගොල්ලෝ මේ දන්න දේ JavaScript අපි use කරන language එකක් විතර React කියලා framework එකකට library එකකට මේ වගේ අපි use කරනවා Flutter කියන එක framework එකක් විතර Dart කියන language එක use කරනවා මෙතනදී. මේක සකස් කරන්නේ Google ආයතනයෙන්. ඉතින් Google ආයතනය මේක සකස් කරන නිසා වගේම මේ දේ සෑහෙන පිරිසක් Flutter ඉගෙන ගන්න සහ ඉගෙනගෙන තියෙන නිසා සෑහෙන resources ප්‍රමාණයක් තියෙන language එකක් සහ framework එකක් විතර අපිට මේක හඳුන්වන්න පුළුවන්. එතකොට මෙතන තියෙන වාසිය තමයි Flutter හරහා අපිට විවිධ applications සකස් කරන්න පුළුවන්. විවිධ කියලා අදහස් කරේ විවිධ platforms වලට. සරලවම කියනවා නම් Android phones වලට, ඒ වගේම iPhones වලට, ඒ විතරක් නෙමෙයි web applications හදන්න, ඒ විතරකුත් නෙමෙයි desktop applications හදන්න විතරක් නෙමෙයි embedded systems වලට උනත් applications හදන්න Flutter පාවිච්චි කරලා අපිට හැකියාව තියෙනවා. විශේෂම දේ තමයි අපි සාමාන්‍යයෙන් ගත්තොත් app development අපිට සාමාන්‍යයෙන් app එකක් develop කරන්න අපි සාමාන්‍යයෙන් Android වලට use කරන්නේ Java සහ Kotlin කියන languages. මේ languages අපිට use කරන්න පුළුවන්. සෑහෙනම හොඳයි. මොකද මේ native development. හැබැයි මේ වගේ application එක සකස් කරලා ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් app එකක් Android වල විතරක් අපි හදන්නේ නැහැ නේ. අපි අනිවාර්යයෙන්ම iPhone වලට හදනවා. මොකද මේ වෙද්දී iPhone කියන්නේ සැලකිලි ලොකු market එකක්. ඒ වුණත් iPhone එකකට විතරක් application එකක් හදන්නෙත් නැහැ. අපි අනිවාර්යයෙන්ම Android වලට හදනවා. ඒ කියන්නේ basically අපි app එකක් හදනවා කියන්නේ අනිවාර්යයෙන්ම Android සහ iOS වලට අපි applications දෙකක් හදනවා. එතනත් එහාට ගිහලා අනිවාර්යයෙන්ම අපේ website එකක් එහෙම නැත්නම් web app එකකුත් ගොඩක් වෙලාවට ඕන වෙලාවල් තියෙනවා. පොඩ web apps පැත්තකින් දියමුකෝ. Android සහ iOS කියන දෙකට නිකන් හිතන්න ඕන application එකක් හදන්න ඕනේ. ඔයාට තියෙන solution එක තමයි Java වලින් හරි Kotlin වලින් හරි ඔයා එක application එකක් හදනවා. Swift වලින් එක application එකක් හදනවා Android වලට. සමාන iPhone වලට iOS වලට. එතකොට ඔයාට තේරෙන්න ඕනේ ඔයා වෙනස් codes දෙකක් ඔයාලට type කරන්න වෙනවා. එකක් Java වලින් එකක් Swift වගේ එකකින්. එතකොට ඔයාට තේරෙන්න ඕනේ ඔයාට code bases දෙකක් manage කරන්න සිද්ධ වෙනවා. නිකම්ම හිතන්න මේක production එකට දැම්මම පස්සේ app එක release වුණාට පස්සේ පොඩි කාලෙකින් bug එකක් එනවා. එහෙම නැත්නම් ඔයාට අලුත් feature එකක් implement කරන්න ඕනේ. ඔයාට තේරෙන්න ඕනේ ඔයා ආපහුසර කර codes දෙකම වෙනම මේ bugs හදන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට මේ feature එක add කරන්න සිද්ධ වෙනවා. basically ඔයාට code bases දෙකක් හැම වෙලේම manage කරන්න වෙනවා.
හැබැයි Flutter වලින් මාර කිව්ව සියලුම දේවල් වලට වාට එක කෝඩ් බේස් එකක් විතරයි ඕනේ වෙන්නේ. ඉතින් මෙතන දේවල් කීපයක් තියෙනවා. මෙහෙම සරලව කතා කරාට ඇත්තටම මේ ඇප්ලිකේෂන් එක ඔයා ප්‍රොඩක්ෂන් එකට දාද්දී ඒ කියන්නේ ඔයා iPhone එකට නෙමෙයි නම් මේක හදන්නේ එහෙම නැත්නම් Android phone එකට නෙමෙයි නම් ඔයා වෙන සිස්ටම් එකකට යද්දී පොඩි වෙනස්කම් කරන්න සිද්ධ වෙනවා. මේ platforms වල කොහොමද මේ app එක පෙන්වන්න ඕනේ, app එක perform කරන්න ඕනේ කියලා වෙන මොකට යම් කිසි විදිහට app එකට කියන්න සිද්ධ වෙන එක වෙනම කතාවක්. නමුත් ඔයගොල්ලෝ බේසිකලි තේරුම් ගන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් එකෙන් අපිට හැකියාව තියෙන ඕන platform එකකට cross platform මේතර කොටම පහසුවෙන් අපේ app එක රිලීස් කරන්න. ඉතින් මේකත් එක්ක මම ඔයගොල්ලන්ට තේරෙනවා කොච්චර ලොකු ප්‍රශ්නයක්ද ඔයගොල්ලන්ට නැති වෙන්නේ කියලා. මොකද තවදුරටත් කෝඩ්ස් ගොඩක් වෙන මැනේජ් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට ඕනේ වෙන්නේ කෝඩ් එඩිට් එකයි Flutter කෝඩ් එකයි එච්චරයි. බේසිකලි ඔයාලට අවශ්‍ය කරන ඇප්ලිකේෂන්ස් ටික බිල්ඩ් කරගන්න පුළුවන්. රයිට්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක එහෙම නැත්නම් මේ හදන Flutter ඇප්ලිකේෂන් එක ඕගොල්ලන්ට සාමාන්‍ය විදිහට Android ඔයගොල්ලෝ ගාව තියෙන Windows කම්පියුටර් එකක් නම් ඔයාලට ප්‍රශ්නයක් නැහැ. ඔයාලට සාමාන්‍ය විදිහට ඒ කියන්නේ Android වලට ඔයගොල්ලන්ට APK එකක් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඇප්ලිකේෂන් බන්ඩල් එක හදාගන්න පුළුවන්. එතකොට AB එක හරි APK එක හරි ජෙනරේට් කරන එක ඔයගොල්ලන්ට Windows වල කරන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලන්ට Mac එකක් ඕනේ. ඔයගොල්ලන්ට iOS වලට එහෙම නැත්නම් App Store එකට රිලීස් කරන විදිහට ඔයගොල්ලෝ මේ වැඩේ කරනවා නම් ඒ කියන්නේ ඔයාගා Mac එකක් තියෙනවා නම් ඔයාට iOS සහ Android දෙකම Mac එකෙන් කරන්න පුළුවන්. හැබැයි ඔයාගා තියෙන Windows නම් ඔයාට පුළුවන් ඉන්නේ Android app එක විතරයි මේක හරහා සකස් කරන්න. ඉතින් මම මේ කියන දේ වැරදිට තේරුම් ගන්න එපා. ඔයගොල්ලන්ට කෝඩ් කරන්න බැරි වෙන්නවත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට Android විදියට ඔයගොල්ලන්ට Windows වල ඉඳගෙන Android එකට කෝඩ් කරත් කිසිම ඉෂුවක් නැහැ. ඔයගොල්ලෝ දන්නවා. ඔයගොල්ලන්ට Mac එකකට ගෙනහිල්ලා හරි මේක ඔයගොල්ලන්ට මේ කෝඩ් එක iOS වලට හදාගන්න පුළුවන්. ඒ කියන්නේ iOS app එක ජෙනරේට් කරගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දෙකේම එකම විදිය තමයි වෙන්නේ. මම උනත් මේක පෙන්වන්න පාවිච්චි කරන්නේ Mac එක. ඉතින් Mac එකේ තමයි මම කෝඩ් කරන්නේ. හැබැයි කිසිම වෙනසක් නැහැ. මේ විදිහටම ඔයගලන්ට Windows වල කෝඩ් කරන්න පුළුවන්. එකම දේ Windows වලදී ඔයගලන්ට රිලීස් කරගන්න පුළුවන් ඉන්නේ Android app එක විතරයි. iOS app එක රිලීස් කරගන්න ඔයගලන්ට Mac එකක් ඕනේ. ඔයගා Mac එකක් තියෙනවා නම් Mac එකේ මේ දෙකම කරගන්න පුළුවන්. වැරදිට වටා ගන්න පායි කියනවා. ඕගොල්ලෝ Windows එකත් තිබ්බට කිසිම ප්‍රශ්නයක් නැහැ. එකම දේ ඔයගලන්ට iOS app එක විතරක් ගන්න බැරි වෙනවා. එච්චරයි. වෙන මොකුත් නැහැ. ඉතින් basically Flutter ඔයගලන්ට කොහොමද install කරගන්න පුළුවන් ඉන්නේ? ඉතින් මම පල්ලා description එකේ link එක දාලා තියනවා Flutter documentation එකට. ඉතින් මම ඇත්තටම Flutter install කරන්නේ කොහොමද කියලා ලොකුවට කතා කරන්නේ නැහැ. මොකද මේකේ Windows සහ Mac වල ලොකු process දෙකක් තියෙනවා. මේ process දෙක කරන්න පුළුවන් ලේසිම විදිහ තමයි ඔයගලන්ට පුළුවන් මෙන්න මේ documentation එකට ගිහලා get started කියන එකට යන්න. ඔයාලට කැමති operating system එක select කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම Mac එකේ ඉන්න නිසා මම Mac OS එක select කරාට පස්සේ ඔයාලට පේනදී මගේ system requirements වගේ දේවල් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඔයගලන්ට පේනදී Mac OS එකේ ප්‍රධාන විදිහටම දීලා තියෙනවා දේවල් දෙකක්. ඉතින් මගේ M series එකේ කියන්නේ M1 MacBook එකක් use කරන නිසා මම මෙතන තියන්නේ ARM කියන එකට. ARM64 කියන එකට. නමුත් ඔයගොල්ලෝ use කරන Intel based එකක් නම් ඔයගලන්ට මේකට යන්න පුළුවන්. ඊළඟට ඔයගලන්ට පේනදී මේක කොහොමද අපි development කියලා folder එකක් හදන්න ඕනේ. ඊට පස්සේ මේක unzip කරගන්න ඕනේ. unzip කරලා ඉවරලා අපි මේකේ path එක set කරගන්න ඕනේ. variable path එක. එතකොට කොහොමද මේ වැඩ ටික කරන්නේ? ඉතින් මෙන්න මේ දේවල් ටික සරලවම මේ documentation එකේ තියෙනවා. මේ දේවල් ටිකට අමතරව පොඩ්ඩ Windows පැත්තට තියන්කො නැත්නම් Windows සයිඩ් ගොඩක් ඉන්නේ. Windows පැත්තට ගියොත් ඔයගොල්ලෝ පෙරදී අපිට Flutter SDK එක ආයි download කරගන්න පුළුවන්. මේක කොහොමද අපි extract කරගන්න ඕනේ? ඊට පස්සේ මේකේ path එක කොහොමද? ඇත්තට Windows වල පුරාම ලේසි. මේකේ bin එක කියන්නේ Flutter එක ඇතුළේ bin කියලා එකක් තියෙනවා. මෙන්න මේකේ path එක අපි set කරගන්න ඕනේ කොහොමද? ඔයගොල්ලන්ට step by step හැම දෙයක්ම තියෙනවා. මේ දේ තේරෙන්නේ නැත්නම් පල්ලා link එකක් උත් දාලා තියන්නම් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට කොහොමද install කරන්න කියලා. ඉතින් මම විශ්වාස කරනවා documentation එකක් කියවන්න පුරුදු වෙන එක සෑහෙන වටිනවා. මොකද developer කෙනෙක් විදියට. මොකද එතකොට ඔයාලට idea එකක් අරගන්න පුළුවන් මොන හරි ප්‍රශ්නයක් ආවොත් තවත් වීඩියෝ එකක්ම බලනවා වෙනුවට පොඩ්ඩක් ඒක නිසා මේකට යන්න මේක සෑහෙන clean විදියට තියෙනවා. ඉතින් පොඩි දේවල් ටිකක් තියෙනවා Mac වල නම් බුරු කියන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ ගා Windows තියෙනවා නම් ලොකු අමාරුවක් එන්නේ නැහැ. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට install කරන්න වෙනවා Flutter එක, Flutter SDK එක. ඒ වගේම ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා Android Studio එක install කරන්න. ඔයගොල්ලෝ Windows වල ඉන්නවා නම් මේ Android Studio එක install කරන එක සෑහෙනම වැදගත්. ඊළඟට මේ license accept කරන එක වගේ දේවල් ටිකක් තියෙනවා. ඔයගොල්ලන්ට මෙතන සියලුම දේවල් දාලා තියෙනවා. මේ විදිහට කරාට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ command prompt එක අරගන්න එක, CMD එක, එහෙම නැත්නම් terminal එක අරගෙන Flutter doctor කියලා වාට පුළුවන් command එකක් run කරන්න. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොනවද ඔයගොල්ලෝ miss වෙලා තියෙන steps ටික. දැන් ආපහු සරයක් Mac එක පැත්තට යන්න. Mac එක පැත්තට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ තියෙන මේ විදිහට අපිට license accept කරන්න, ඊළඟට මේ වැඩ ටික කරන විදිහ ඔක්කොම මෙතන සඳහන් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට
Mac වලදී Android Studio install කරන එක අත්‍යවශ්‍ය නැහැ. මොකද ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා Xcode එක install කරන්න. Xcode එක ඔයගොල්ලන්ට Google Play සමාවෙන්න App Store එකෙන් install කරගන්න පුළුවන්. App Store එකෙන් Xcode එක install කරගන්න ඉතින් Xcode එක නම් මම හිතන්නේ GB 10ක් 16ක් විතර අතර ගාණක් විතර ලොකු ඇප්ලිකේෂන් එකක්. මේක App Store එකෙන් install කරගන්න. ඒ අනුව තමයි ඔයගොල්ලන්ට මේ site එකේ පේන emulator එක බලා ගන්න හම්බෙන්නේ. මේක නිකන් phone එකක් වගේ iPhone එකක් වගේ iPhone එක තමයි. එතකොට මෙන්න මේක හරහා තමයි අපි ඇප්ලිකේෂන් රන් කරන්නේ. ඊට අමතරව ඔයගොල්ලන්ට USB කනෙක්ට් කරලා ඔයාගේ phone එකටත් ඇත්තට මේක ඇප්ලිකේෂන් එක කනෙක්ට් කරන්න ක්‍රම තියෙනවා. ඉතින් එච්චර දුර මම දැන් යන්නේ නැහැ. ඊට අමතරව ඔයගොල්ලෝ ගාව Android Studio එක තියෙනවා නම් එතනදිත් ඔයගොල්ලන්ට Android Studio එක install කරගත්තට පස්සෙත් මේ වගේ emulator එකක් හරහා ඔයාට Android phone එක Pixel phone එකක් වගේ මේ වගේ open කරගන්න හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ට කැමති විදිහේ Pixel phone එකක් හදා ගන්න පුළුවන් කැමති operating system එකක් එක්ක. ඊට අමතරව ඔයගොල්ලන්ට ඔයාගේ කියන Android phone එකත් wired හරහා එකකින් connect කරලා computer එකට ඔයාගේ තියෙන Android phone එකත් emulator එකක් විදිහට use කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ Android app එකෙත් මේ application එක run කරලා බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට Android සහ iOS වල process දෙකක් තියෙන්නේ. ඉතින් මේක හරහා මම ලොකුවට යන්නේ නැහැ. ඔයගොල්ලෝ time එක තියෙනවා මේක go through කරගන්න. ඒ වගේ මේ තියෙන්නේ iOS වල පාත් එක update කරන ඉතින් මම මේකේ link එකයි කියන පල්ලා description එකේ දාලා තියෙනවා. මේකේ ඔක්කොම තියෙනවා. Xcode එක install කරන්න links පවා දීලා තියෙනවා. ඉතින් ඊට අමතරව කොහොමද මේක හරහා වැඩ කරගන්නේ ඊට පස්සේ මෙන්න මේක හරහා ඔයගොල්ලන්ට පුළුවන් මේ emulator එක run කරගන්න. සමහර simulator එක ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට command එක space එක යොබලා මෙතන simulator කියලා සඳහන් කරන්න. මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් simulator එක open කරගන්න. මේ වගේ ක්‍රම ගොඩක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ දේවල් ටික මම ඉස්සරහට කියන්න. අපි කොහොමද අපේ first application එක හදාගන්නේ කියන එක ගැන. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට පේනවා ඇති iOS devices වල deploy කරන්නේ කොහොමද කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. කොහොම විදිහට අපේ phone එක connect කරගන්නේ මේ වගේ දේවල්. ඊළඟට වැදගත් පාර්ට් එකක් තමයි මේ cocoapods කියන්නේ. cocoapods කියන එක මතක ඇතුව install කරගන්න මේක සෑහෙන වැදගත්. මොකද අපි Flutter plugins එහෙම use කරද්දී අපිට cocoapods නැතුව මේ දේවල් කරන්න විදියක් නැහැ. ඉතින් හැම විස්තරයක් මෙතන තියෙන කොහොමද අපි මේ Xcode එකත් එක sign in වෙන process එක bla bla ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම ඇත්තටම Android Studio install කරලා නැහැ. මොකද මට සෑහෙනම හොඳ reliable දෙයක් තමයි මේ තියෙන්නේ. Xcode එකත් එක්ක හම් වෙන simulator එක. ඉතින් ඒක නිසා මේක මම මෙතන හැටි use කරනවා. right එතකොට ඒ අනුව ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ දැනට එක්ක ඔයගොල්ලන්ට Windows computer එකක් නම් සාමාන්‍ය විදිහට මේ වැඩේ කරගෙන ඇති කියලා හිතනවා කළා නැතත් කරන්න ඊට පස්සේ එහෙම නැත්නම් MacBook එකක් නම් ඊටට පොඩ්ඩක් process එක සංකීර්ණ නමුත් ඒත් ඔයගොල්ලන්ට ගොඩක් පහසුවෙන් කරගන්න පුළුවන් මේ documentation එක හැමදේම තියෙනවා දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔක්කොම වැඩේ ඉවර වුණාට පස්සේ Flutter Doctor කියලා දාන්න මේතර දැම්මට පස්සේ චුට්ට වෙලාවක් යනවා මේක රන් වෙන මගෙත් දේවල් කීපයක් errors කීපයක් පෙන්නන්න ඕනේ සාමාන්‍යයෙන් මොකද මම Android Studio install කරලා නැති නිසා නමුත් මට කිසිම ප්‍රශ්න නැතුව මගේ computer එකේ run කරන්න හැකියාව තියෙනවා Flutter සහ මම තාචුට්ටකින් කියන්න මම Android Studio install නොකරන්න හේතුව මොකක්ද කියලා දැන් අපිට පුළුවන් iOS development එහෙම නැත්නම් Android development කරන්න app development කරන්න ඉතින් මේ දේවල් ටික complete කරගන්න අපි ඊළඟ lesson එකේ ඉඳගෙන සම්පූර්ණයෙන්ම Flutter වලින් කොහොමද අපි application එක ලියන්නේ කියලා හරියට කතා කරනවා. ඉතින් මම වැඩි දුරට විස්තර links පල්ලා description එකේ හැමදේම දාලා තියෙනවා. ඉතින් වීඩියෝ share කරන්න. ඉතින් අලුත් journey එකක් පටන් ගන්න Flutter එක Flutter app development. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝට ගොඩ දෙනෙට මේක වැදගත් වෙයි කියලා. ඒක නිසා share කරන්න, like එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.